නිරෝගිමත් වාසනාවන්ත සුබම සුබ දවසක් වේවා අපිත් එක්ක එකතු වෙලා ඉන්න මැද පෙරදිග සහ ශ්‍රී ලංකාවේ ඔයාලා සියලු දෙනාට. ඔන්න යාළුවනේ සුපුරුදු පරිදි අදත් ඔයාලට අරන් ආවා ලංකාවේ රන් පවුමක මිල ලයිව් අප්ඩේට් එක කැරට් 24 22 21 18 කියන මිල ගණන් වල වටිනාකම. ඉතින් යාළුවනේ 2026 මැයි මාසේ 9 වෙනිදා අද සම්පූර්ණ අප්ඩේට් එක තමයි ඔයාලට මේ බලන්න යන්නේ. එතකොට යාළුවනේ අද බලමු ඩොලර් එක කොහොමද සටහන් වෙන්නේ කියලා. එන්න එන්න ඩොලර් එකේ මිල ඉහළ යනවා. USD dollar එක අද මිල සටහන් වෙනවා 321යි. ඔයා පිටරට ඉඳන් සල්ලි දානවා නම් ඔයාට මේ මිල ගන්න පුළුවන්. ලංකාවේ ඉඳන් එක්ස්චේන්ජ් කරනවා නම් 314 15 වගේ මිලකට එක්ස්චේන්ජ් වෙනවා. එතකොට යාළුවනේ යුරෝ එක මිල සටහන් වෙනවා 379 37 ගානේ. එතකොට අපි බලමු කොහොමද ඩොලර් එකේ මිලත් එක්ක 2026 මැයි මාසේ 9 වෙනකොට කොහොමද වෙනස් වෙලා තියෙන්නේ කියලා රත්තරන් මිල. කැරට් 24 ග්‍රෑම් එකක මිල සටහන් වෙනවා යාළුවනේ රුපියල් 48742ක්. අපි ඒක අටින් වැඩි කරොත් යාළුවනේ රන් පවුම මිල බලන්න. 389,936ක මිලක් වෙනවා කැරට් 24 අද රන් පවුමක මිල. ඒ වගේම කැරට් 22 ග්‍රෑම් එකක මිල සටහන් වෙනවා රුපියල් 44745ක්. අපි ඒක අටින් වැඩි කරොත් යාළුවනේ රන් පවුමක මිල බලන්න. 357,960ක මිලක් වෙනවා කැරට් 22 අද රන් පවුමක මිල. ඒ වගේම කැරට් 21 අද ග්‍රෑම් එකක මිල සටහන් වෙනවා රුපියල් 42649ක්. අපි ඒක වැඩි කරොත් යාළුවනේ අටෙන් රන් පවුමක මිල බලන්න. 341,192 මිලක් වෙනවා කැරට් 21 අද රන් පවුමක මිල. ඒ වගේම කැරට් 18 අද ග්‍රෑම් එකක මිල සටහන් වෙනවා රුපියල් 36556ක්. අපි ඒක අටෙන් වැඩි කරොත් යාළුවනේ රන් පවුමක මිල බලන්න. 292,900 292,448ක මිලක් වෙනවා කැරට් 18 අද රන් පවුමක මිල. ඉතින් ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා හිතනවා. දිනෙන් දින තප්පරෙන් තප්පරය වෙනස් වෙන විදේශ විනිමය අනුපාතයේ පුවත් සහ ලංකාවේ රත්තරන් මිල හරිම මිල ගණන් සාක්ෂි ඇතුව බලන්න දිනපතාම අපිත් එක්ක එකතු වෙන්න කියලා ඔයාලට ආදරෙන් මතක් කරනවා. එහෙනම් යාළුවනේ ගිහිල්ලා එන්නම් බුදු සරණයි, අල්ලාහ් දෙවියන්ගේ පිහිටයි, ජේසු පිහිටයි, ජයෙන් ජය වේවා. හෙටත් හමු වෙමු.